දර්ශන රාජකරුණ මන්ත්‍රීතුමා කියනවා අපි සතුටු වෙන්න දේවල් කරනවලු ජනතාවට. ඔව්. ආණ්ඩුවක් තියෙන එකට තමයි. ආණ්ඩුවක් තියෙන්නේ ඕගොල්ලෝ කඳුළු හලවපු ජනතාව. මේ රටේ ඉන්නවද නැද්ද කියලා තීරණය කරන්න බැරි තරමට මේ රටේ ජනතාව පත් කරපු රටක්. අපි සතුටු කරනවා තමයි. අපට මහ ජනතාව බලය දුන්නේ සතුටු කරන්න තමයි. ඇත්තටම රටේ ජනතාවට මේ පහුගිය දවස් ටිකේ තිබිච්ච වේදනාව කම්පනය තමයි අපි ජනතාව බලාපොරොත්තු වෙන විදියට සතුටු කරන්න නීතිය ක්‍රියාත්මක කරන්නේ නැති එක. නීතිය ක්‍රියාත්මක කරන්නේ නැති එක. දැන් මේ හර්ෂ නානායක්කාර අධිකරණ ඇමතිතුමා මයින්හාම කරගෙන තියෙන්නේ මොකද මේගොල්ලෝ? මේ දවස් දෙක තුනට වෙන මොකක් නෙමෙයි නීතිය ක්‍රියාත්මක කරන හින්දා. හොරු අල්ලන හින්දා. අධිකරණ ඇමතිතුමා හරිනම් මීට වඩා කියන්න ඕන එක. එතුමාගේ තියෙන නිහතමානීකමට කියන්නේ අපට මහ ජනතා බලය දීලා තියෙන ඒකට තමයි. අපි ඒක කරනවා තමයි. ඒක ආණ්ඩුව හොරු හිරේ දානවා තමයි. ආයි ඒක වෙන කවුරුත් කරන්නේ නෑ. ආණ්ඩුවට හොරු හිරේ දාන අධිකරණ ඇමතිතුමාට නීතිය ක්‍රියාත්මක කරන්න තමයි නීතිපති ඉන්නේ.